ආයුබෝවන් මම ඔයාලට පොරොන්දු වෙලා තියෙනවනේ ස්පෝකන් ඉංග්‍රීසි වලට අත්‍යවශ්‍යම verb pattern 100කට වඩා අනිවාර්යයෙන්ම කරනවා කියලා. ඉතින් ඔන්න අදත් තාමත් සරල සහ අත්‍යවශ්‍යම තවත් verb pattern එකක් අරගෙන ආවා. මේ verb pattern වල පස්වෙනි වීඩියෝ එක. මේක හරිම සරලයි. නමුත් ඊ타මත්ම වැදගත් verb pattern එකක් තමයි මේක. මොකද ලිවීමේදී මෙන්ම කතා කිරීමේදී නිතරම භාවිතා කරන පැටර්න් එකක්. ඉතින් ඊටමත් පොඩි වීඩියෝ එකක් මේක. ඉඩක් ලැබුණු පුංචි වෙලාවකින් ඔයාලට බලන්න පුළුවන් නිසා තමයි මේ වගේ පොඩි වීඩියෝස් දාන්නේ. කලින් verb pattern ගැන අපි වීඩියෝස් 4ක් කරලා තියෙනවා මීට කලින්. ඒවා බැලුවේ නැත්නම් පහළින් link එක දාන්නම්. ඒවත් බලන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. that කියන්නේ මෙතන verb pattern එකක් විදිහට අපි ගන්නෙ බව කියන එක. අපි වාක්‍ය දෙකක් අතරට මේ that කියන එක යොදනවා. එතකොට බව කියන තේරුම තමයි එන්නේ. බලමු examples කීපයක්. මම දන්නවා ඔයා මට ආදරේ බව. I know that you love me. I know කියන්නේ මම දන්නවා. මම දන්නවා මොකක්ද? එතෙන්ට that කියන එක එකතු කරනවා. බව you love me. I know that you love me. මම දන්නවා ඔයා මට ආදරේ බව. හැමෝම දන්නවා ඔයාට සල්ලි නැති බව. Everybody knows that you have no money. You have no money කියන්නේ ඔයාට සල්ලි නැහැ. Everybody knows that you have no money කිව්වොත් හැමෝම දන්නවා ඔයාට සල්ලි නැති බව. ඔයා දන්නවද මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් බව? Do you know that I can speak English? Do you know කියන්නේ ඔයා දන්නවද? I can speak English කියන්නේ මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. එතකොට මැදට that කියලා දැම්මහම do you know that I can speak English? ඔයා දන්නවද මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් බව? කවුරුත් දන්නේ නැහැ ඔයාට මේ වගේ ප්‍රශ්නයක් තියෙන බව. Nobody knows that you have a problem like this. Nobody knows කියන්නේ කවුරුත් දන්නේ නැහැ. Nobody knows කියන්නේ කවුරුත් දන්නේ නැහැ. මොකක්ද දන්නේ නැත්තේ? You have a problem like this. ඔයාට මේ වගේ ප්‍රශ්නයක් තියෙන බව. එතකොට කොහොමද කියන්නේ? Nobody knows that you have a problem like this. කවුරුත් දන්නේ නැහැ ඔයාට මේ වගේ ප්‍රශ්නයක් තියෙන බව. මම දන්නවා ඔයා ගෙදර ඉන්න බව. I know that you are at home. you are at home කියන්නේ ඔයා ගෙදර ඉන්නවා. I know කියන්නේ මම දන්නවා. එහෙනම් I know that you are at home කියන්නේ මම දන්නවා ඔයා ගෙදර ඉන්න බව. ඉතින් මම examples කිහිපයයි මෙතන කිව්වේ. මොකද වීඩියෝ එක කෙටි කරන්න ඕන නිසා මේ වගේ ඕන තරම් අපිට වාක්‍ය හදන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝස් බලලා මේ වගේ පොඩි වාක්‍ය හදන්න. ඒවා නිතර යූස් කරන්න. එතකොට ඔයාලට ඒවා අමතක වෙන්නේ නැහැ. ඉතින් මගේ මේ NIS EDU channel එකට තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේවා යාළුවන්ටත් බලන්න share කරන්න. වීඩියෝ එකට like කරන්න.